අදාළ ප්‍රශ්නේ තියෙන දෙමව්පියෝ දරුවෝ විතරක් මාත් එක්ක එන්න. මං දෙකෙන් එකක් බේරගන්නම්කෝ. මුන් අපි කවුරු කියලා හිතන් ඉන්නවද දන්නේ නෑ. එනවකෝ ඔය කියන දේ නහන ප්‍රින්සිපල් නෝනා බලන්න. ඇයි සර්? ඇයි කියලා අහන්නේ? ඔයා මෙතන ප්‍රින්සිපල්ද ඔයා? හා? කෝ ඔයගොල්ලන්ගේ ලොක්කේ කෝ? ඔහොම පොඩ්ඩක් ඉන්න. නෑ නෑ ඔයා පොඩ්ඩක් ඉන්න කියලා කියන්නේ ඔයා කවුද මෙතන? ළමයි එන්න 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 එන්න. මාව නවත්තන්න ආවා. සර්. ගරු විදුහල්පති නෝනා, දැන් මං මෙච්චර ලියුම් ලියලා මං මෙච්චර ටෙලිෆෝන් කරලා ඇයි මේ අහිංසක ළමයි තුන්දෙනා පාසලට ඇතුළත් කරගන්න බැරි වුණේ? ඈ? සභාපතිතුමා, මට චක්‍ර ලේඛනයට පිටින් වැඩ කරන්න බෑනේ. අනිත් එක මේ ළමයි මේ ගමේ ළමයි නෙවෙයිනේ. එතකොට මේගොල්ලෝ මේ රටේ ළමයි නෙවෙයිද? මට මේ මිස් මට චක්‍ර ලේඛන මට වැඩක් නෑ. තේරුණාද? මේ මගේ බල ප්‍රදේශය. මං ඡන්ද 8022කින් මං කෙලින්ම මිස් වැඩි ඡන්දයෙන් මං ආවේ. ඔයා කියන විදිහට මං වැඩ කරන්න නෙමෙයි මෙතන ඉන්නේ. කරුණා කරලා ඔයාට බොහොම කරුණාවෙන් කියන්නේ. ගන්න නම් පොත. කරුණා කරලා මේ ළමයින්ගේ නම් තුන කෙලින්ම ඇතුළත් කරන්න ඕනේ. තේරුණාද? ඔයාගේ මුරණ්ඩුකම් මට වැඩක් නෑ. ඔය නම් පොත ගන්න. කරුණා කරලා ඔය නම් පොත ගන්න. නම ඇතුළත් කරන්න මේකේ. සභාපතිතුමා, මට මේකට ඉඩ දෙන්න බෑ. මෙතන ක්‍රමයක් නීතියක් තියෙනවා. අපි දේශපාලඥයෝ. අපි නීතිය හොඳට දන්නවා. තේරුණාද? මේ ළමයි තුන්දෙනා කොහොම හරි ගන්න ඕනේ එච්චරයි. සභාපතිතුමා, කරුණා කරලා ඔය පුටුවෙන් නැගිටින්න. මේක මගේ පුටුව. පුටු වල වාඩි කරන එක හරි පුටු වලින් බස්සන එක හරි අපි කරන්නේ. තේරුණාද? අර ළමයි තුන්දෙනාව ගත්තේ නැත්තම් මං මේ පුටුවෙන් නැගිටින්නේ නෑ. තේරුණාද? කරුණා කරලා මෙතන කලබල කරන්න එපා. මේක ඉස්කෝලයක්. මං දන්නවා මේක ඉස්කෝලයක් කියලා. මොකද මේක මේ පාර්ලිමේන්තුවක් නෙමෙයිනේ. දැන් මට සිද්ධ වෙනවා පොලිසියට කතා කරලා ඔබතුමාව මෙතනින් එළියට දාන්න. ඈ? එළියට දාන්නේ? උඹ ඔය යකෝ මං එළියට දාන්නේ. මං තෝව ඉස්කෝලෙන් එළියට දාලා කෝ දැනගනි. මාත් එක්ක හැප්පෙන්න තෝ කවුද යකෝ? ආ මොකද? මොකද? ඒක අත දාන්න එපා. අත දාන්න එපා ඒක. මං බලා ගන්නවා මේක ඔය. ඒ බලන්න. මම මහ ජනතාවගේ ඡන්දෙන් බලයට පත් වෙච්ච එකෙක්. මට ඕන විදියට මේ පළාතේ වැඩ වෙන්න ඕනේ. නැගිටින්න මැඩම්. පොලිසිය ඈ? මාව දන්නවද? දන්නවා. මං මේ ප්‍රාදේශීය සභාපති. දන්නවා. අපේ පක්ෂේ මං ආසන සංවිධායක. ඒකත් දන්නවා. මොකෝ මේ බැරියර් දාගෙන? අනේ මොන හදන්න හදන්න අනේ එපා. සමාව ගනි. සමාව ගනි මිනිහා. නැගිටපන්. දැන් නැගිටපන්. මුදා ගන්නවා ජිප් එකට. Sorry madam. බොහොම ස්තුතියි. No. මාර මොනවද ඉතින් මේ කරගන්නේ? හරි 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 හරි. කෝ එන්න මෙතන ලොක්කට. සර් මේ ඇමතුමා. Sit down. No, thanks sir..